හොඳයි විරාමයෙන් අනතුරුව නැවතත් ආදරණීය ජීවිතයේ සමගින් එකතු වෙන්නේ. අපි මේ අමාරු කාලයක් වුණාට අපි හැමෝම කැමති මොකක් හරි Tamanගේ ව්‍යාපාරයක් ආරම්භ කරන්න නේද? අපි ව්‍යාපාරයක් ආරම්භ කරන්න කැමති නැත්නම් තියන ව්‍යාපාරයකට වෙන කෙනෙක් හවුල් කරගන්න කැමති, තව වැඩි දියුණු කරගන්න. හැබැයි මෙහෙම ව්‍යාපාරයක් අපි ආරම්භ කරන්න නිකන් අපිට හිතුණට ආවට ගියාට ওই දේවල් කරන්න බෑ. ඒ වලට නීති පද්ධතියක් තියෙනවා. අපි ආරම්භ කරනවා නම් කොහොමද ආරම්භ කරන්නට ඕන සහ අපි මොන වගේ අපි කියන ලිපිගොනුද අපි සකස් කරගatiya යුත්තේ ව්‍යාපාරයක් ආරම්භ කරන්න නීතිමය පැතිකඩයන් කොහොමද එකතු වෙලා තියෙන කියන කාරණය දැන කියා ගන්න එක ගොඩක් වැදගත්. ඒ නිසා තමයි අපි අද දවසේ සූදානම් වන්නේ මේ මොහොතේදී ඔන්න ඔබව දැනුවත් කරන්න පුද්ගල ව්‍යාපාරයක් ලියාපදිංචි කරනකොට මොන වගේ නීතිමය පැතිකඩක්ද අපි සලකා බැලිය යුත්තේ කියන කාරණය. අද ඒ වෙනුවෙන් අපිත් එක්ක එකතු වෙනවා අපේ සුපුරුදු නීතිඥතුමිය තිලිනි හේවා විතාරණ නීතිඥතුමිය. අයිබෝන් සුබදර්ශන. අයිබෝන්. නිදේශනමියනි දැන් මේ කාලේ නම් ගොඩාක් කතා වෙනව නේද ව්‍යාපාර අපි නැවත අලුතෙන් ආරම්භ කරනවා නැත්නම් ලියාපදිංචි සිදු කරනවා කොහොමද මේ ව්‍යාපාර ලියාපදිංචි සිදු කරන්නේ දැන් මේ දවස්වල වැඩිපුරම අපි කතා වෙන මාතෘකාවක් බවට පත් වෙනවා මොකද සාමාන්‍යයෙන් අපි රැකියාව ටිකක් අවිනිශ්චිත තත්ත්වයකනේ පැවතුන ඒ නිසා ගොඩක් වෙලාවට කෙනෙක් උත්සාහ කරා ව්‍යාපාරයක් ආරම්භ කරන්න. හැබැයි සමහර අවස්ථාවල මේවා ඇත්තටම රජයේ ලියාපදිංචි නොවන දේවල් වෙන්නත් පුළුවන්. මොකද මේ නීතිය ගැන වැඩිය දාන්නේ නැති නිසා මම කැමති කොහොමද මේ ව්‍යාපාර ලියාපදිංචිය සිදු වෙන්නේ? ඔව් සමාධිය ඔබ කිව්වා වගේම මේක අද වෙනකොට හරි සුලභ මාතෘකාවක් වෙලානේ. අපි බිස්නස් එකක් කරන්න ඕනේ. ව්‍යාපාරයක් පටන් ගන්න ඕනේ. එතකොට දැන් මේ පවතින සමාජාත්මක තත්ත්වයක් එක්ක වෙන වෙන වෘත්තීන් වල නිරත වෙලා ඉන්න ජනතාව වුණත් සෙකන්ඩ් ඔප්ෂන් එකක් විදියට නැත්නම් අපි නෝ ප්ලෑන් B එකක් විදියට මේ තමන්ගෙම කියලා ව්‍යාපාරයක් පටන් ගන්න කැමැත්තක් දක්වනවා. මේක හරි හොඳ ප්‍රවණතාවයක්. එතකොට හැබැයි කෙනෙක් පුද්ගලයෙක් ඇවිල්ලා ව්‍යාපාරයක් මට කරන්න ඕනි කියලා හිතලා ව්‍යාපාරයක් පටන් ගන්න එක හිතුමතේ කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපි මේකට මොකද එක එක ව්යාපාරයේ ස්වභාවය අනුව ඒකට අදාළ වෙන නීති පද්ධතියක් මේ ලංකාවේ නීති රාමුව ඇතුලේ තියෙනවා. එතකොට යම්කිසි පුද්ගලයෙකුට තමන්ගේ ව්‍යාපාරයට අදාළ නීතිය ඒ පසුබිම දැනගෙන ඒ අනුව තමයි යම්කිසි ව්‍යාපාරයක් ආරම්භ කරනවා නම් සහ සංස්ථාපනය කරනවා නම් කරගෙන යන්න හැකියාව තියෙන්නේ. ඒ නිසා අපි අද කතා බහ කරමු යම්කිසි පුද්ගලයෙකුට තනි පුද්ගල ව්‍යාපාරයක් හෝ පෞද්ගලික ව්‍යාපාරයක් හෝ පවත්වාගෙන යන්න අවශ්‍ය නම් අපි කොහොමද මේ ව්‍යාපාරය ලියාපදිංචි කරන්න කියලා. දැන් මූලික වශයෙන්ම ලංකාවේ නීතිය ගත්තොත් අපිට තියෙනවා පුද්ගලයන්ගේ තමන්ගේ ව්‍යාපාරයක් ලියාපදිංචි කරන්න පුළුවන් ආකාර තුනක්. පළවෙනි එක අපි කියනවා තනි පුද්ගල ව්‍යාපාර විදියට අපිට ලියාපදිංචි කරන්න පුළුවන්. දෙවෙනි ක්‍රමය අපි කියනවා සමූහ ව්‍යාපාර නැත්නම් හවුල් ව්‍යාපාර විදියට අපි ලියාපදිංචි කරනවා. එහෙම නැත්නම් සීමා සහිත නැත්නම් පෞද්ගලික සමාගම් ඔය ප්‍රයිවට් ලිමිටඩ් කම්පනීස් කියලා අපි කියන්නේ. ඒ විදියට ඔබේ ව්යාපාරය ලියාපදිංචි කරන්න පුළුවන්. එතකොට මේකට අදාළ වෙන නීති රාමුව වෙනස්. දැන් එතකොට යම්කිසි පුද්ගලයෙකුට දැනගෙන හිතෙන්න පුළුවන් දැන් මං කොහොමද මගේ ව්‍යාපාරය මේ ක්‍රම තුනෙන් මොන ක්‍රමය යටතේද වැටෙන්නේ මම ලියාපදිංචි කරනවා නම්. ඕක තමයි අපෙන් සේවාදායකයෝ යොමු කරන අපිට පළවෙනිම ප්‍රශ්නය. අපිට කියනවා මම මෙහෙම ව්‍යාපාරයක් පටන් ගන්න තීරණය කරලා තියෙනවා. එතකොට මෙන්න මේවා තමයි මම මගේ ව්‍යාපාරය ඇතුලේ කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මම කොහොමද මම කොතෙන්ටද යන්න ඕනේ මගේ ව්‍යාපාරය ලියාපදිංචි කරන්න. නැත්නම් මම කොහොමද මේක කරගෙන යන process එක. එතකොට අපි අර කලින් කිව්වා වගේම කියනවා සමාධි මෙහෙම කොටස් තුනක් යටතේ විධි තුනක් තියෙනවා ලියාපදිංචි කරන්න පුළුවන්. ඔබට ඔබේ ව්‍යාපාරය අවශ්‍ය නම් තනි පුද්ගල ව්‍යාපාරයක් විදියට නැත්නම් හවුල් ව්‍යාපාරයක් විදියට එහෙමත් නැත්නම් පෞද්ගලික සමාගමක් විදියට ලියාපදිංචි කරන්න පුළුවන්. ඔය ක්‍රම තුන යටතේ පමණයි අපිට ලියාපදිංචි කරන්න පුළුවන්. ඊට වැඩිය අපි මේ කතා කරන්නේ පුද්ගලයෙක් පෞද්ගලික මට්ටමින් ව්‍යාපාරයක් ලියාපදිංචි කරනවා නම් ඒ ඇරෙන්න දැන් සමාගම් පනත එහෙම ගත්තොත් අපිට මේ අපි ඔය ගැන වැඩිපුර කතා කරමු. පුංචි අවසරයක් වුණ අපිට වෙලාව බලන්න. අපි වෙලාව බලලා කතා බහට එකට. නෑ අපි කතා කරමු. ඔව් ඊට අමතරව ගත්තොත් අපි කියනවා පබ්ලික් කම්පනීස් නැත්නම් සීමා රහිත සමාගම්. ඒවා ටිකක් එහාට ගියාම තියෙන දේවල් නේ. අර පුද්ගලයෙකුට අවශ්‍ය වෙන්නේ මේ මොහොතේ තමන්ගේම කියලා ව්‍යාපාරයක්. ඔය ඔබ කියන්නේ සාමාන්‍ය ව්‍යාපාරයක් පටන් ගන්න අවශ්‍ය. හරි. දැන් ඔබ සිල්ලර කඩයක් දැම්මත් ඔබ නිමි ඇඳුම් නිෂ්පාදනයක් හෝ වෙළඳාමක් කරනවා නම් ඒ වගේ පුද්ගලයෙකුට අදාළ වෙන නීති රාමුව. එතකොට මේක එක නීති වලට අදාළ නීතිය මම කියවනේ වෙනස් වෙනවා කියලා. දැන් එක පුද්ගලයෙකුට ගැටලුවක් තියෙනවා මම කොහොමද මගේ ව්‍යාපාරය මොන යටතේද වැටෙන්නේ කියලා. ඔක සරලව පැහැදිලි කරොත් සමාධි
දැන් අපි කියනවා තනි පුද්ගල ව්‍යාපාරයක් ගත්තොත් අපි කියනවා තමන්ගෙම ප්‍රාග්ධනය යොදවලා. දැන් අපි ව්‍යාපාරයක් පටන් ගන්න යොදවන මූලික මුදලට අපි කියන්නේ ප්‍රාග්ධනය. එතකොට යම්කිසි පුද්ගලයෙක් තමන්ගේම ප්‍රාග්ධනයක් පාවිච්චි කරලා ඊළඟට සුළු වශයෙන් ඒක පළාත් මට්ටමේ පළාත ඇතුලේ තමන්ගේ ව්‍යාපාරය කරන්න බලාපොරොත්තු වෙනවා නම් අපි ඒක තනි පුද්ගල ව්‍යාපාරයක් විදිහට ලියාපදිංචි කරනවා. හැබැයි යම්කිසි පුද්ගලයෙකුට අවශ්‍ය නම් තව කෙනෙක්ගේ සහයෝගය ඇතුව නැත්නම් තව කීප දෙනෙක්ගේ. හැබැයි ඔය ලිමිටේෂන් එක 20ක් දක්වා විතරයි යන්නේ. එතකොට එහෙම පුද්ගල කණ්ඩායමක් එකතු වෙලා යම්කිසි ව්‍යාපාරයක් ලියාපදිංචි කරනවා නම් ඔක හවුල් ව්‍යාපාරයක් විදිහට අපිට ලියාපදිංචි කරන්න පුළුවන්. එහෙමත් නැතුව යම්කිසි පුද්ගලයෙකුට තියෙනවා නම් යම්කිසි සලකා බැලිය හැකි ප්‍රාග්ධනයක් සහ ඌට ලොං ටයිම් ප්ලෑන් එකක් තියෙනවා. අපි කියන දීර්ඝකාලීන සැලැස්මක් තියෙනවා නම් තමන්ගේ ව්‍යාපාරය මේ යටතේ වැඩි දියුණු වෙන්න ඕනි කියලා. සහ තමන්ට හොඳ නීති රාමුවක් ඇතුලේ තමන්ගේ ව්‍යාපාරය ආරම්භ කරන්නම අවශ්‍ය නම් ඕක පෞද්ගලික සමාගමක් විදියට අපිට ලියාපදිංචි කරන්න පුළුවන්. දැන් ඔය විදිහට ලියාපදිංචි කරනකොට අපි එකින් එක කතා කරනවා නම් තනි පුද්ගල දැන් මේ විදිහට කතා කරලා දැන් හවුල් ව්‍යාපාරයකට සාමාන්‍යයෙන් දෙදෙනෙක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් අයත් වෙන්න ඕන කොහොමද ඒ කාර්යය? සාමාන්‍යයෙන් අපිට තියෙනවා 1870 හවුල් ව්‍යාපාර පනත කියලා එකක්. එතකොට ඔය පනත යටතේ කියනවා පුද්ගලයන් දෙදෙනෙකුගේ ඉඳලා 20ක් දක්වා කණ්ඩායමක් ඉන්නවා නම් එතකොට ඔය අතරේ 4 දෙනෙක් වෙන්නත් පුළුවන් 5 දෙනෙක් වෙන්නත් පුළුවන්. හැබැයි 20කට වැඩිය වැඩි වෙන්න බෑ. එහෙම පිරිසක් එකතු වෙලා යම්කිසි ව්‍යාපාරයක් කරනවා නම් ඕක හවුල් ව්‍යාපාරයක් විදියට අපිට ලියාපදිංචි කරන්න පුළුවන්. එතකොට ඔය සීමා සහිත පුද්ගලික සමාගම් විදියට අපි හඳුන්වනවා. එතකොට අපි ඔකට කියනවා අපිට සාමාන්‍ය අපි කොටස් හිමියෝ කියලා කියන්නේ. එතකොට 50 දෙනෙක් දක්වා යන්න පුළුවන්. ඒක තමයි ලිමිටේෂන් එක. එතකොට අපි මේක සම්බන්ධ නීතිය ගැන කතා කරොත් දැන් තනි පුද්ගල ව්‍යාපාරයක් ඔබට ලියාපදිංචි කරන්න අවශ්‍ය නම් මූලික වශයෙන්ම ලංකාවේ නීතිය මේ සඳහා අදාළ වෙන්නේ 1918 අංක 6 දරන ව්‍යාපාර නාම ආඥා පනත කියලා එකක් තියෙනවා. ඒ පනතේ තියෙනවා කොහොමද ව්‍යාපාරයක් ලියාපදිංචි කරන්න ඕනේ කියලා. ඊට අමතරව දැන් ওই ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය හඳුන්වලා දුන්නානේ. ඕකේ පස්සේ එක පළාත් පාලන සීමාව ඇතුළත නැත්නම් පළාත් සභා ඇතුළත හැකියාව ලබා දුන්නා පළාත් පාලන ආයතන වලට තමන්ගේම නීති රාමුවක් සකස් කරන්න තමන්ගේ ඒ බල ප්‍රදේශය ඇතුලේ තියෙන වෙළඳ ව්‍යාපාරවලට ලියාපදිංචිය සහ නියාමනය කිරීම සඳහා. එතකොට දැන් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් බස්නාහිර පළාත් සභාව ඇතුලේ බස්නාහිර පළාත් සභාව ඇතුලේ තියෙන වෙළඳ ව්‍යාපාර සඳහා එක ප්‍රඥප්තියක් තියෙනවා. අපි ඔක දකුණු පළාතට ගියොත් ඒගොල්ලන්ට වෙනම ප්‍රඥප්තියක් තියෙනවා. හැබැයි ඔය නීති අපි සංසන්දනය කරොත් එක හා සමානයි. මොකද අර 1918 ඔය ව්‍යාපාර නාම ආඥා පනතත් අරගෙන උදව්වට අරගෙන ඉස්සෙල්ලාම ඔය 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයට පස්සේ බස්නාහිර පළාත් සභාව 1990 අංක 4 දරන ප්‍රඥප්තියක් අරන් ආවා බස්නාහිර පළාත් ව්‍යාපාර මේ නාම ලියාපදිංචි කිරීම කියලා. එතකොට ඕක යටතේ බස්නාහිර පළාතට අදාළව නීති මේ ලියාපදිංචිය සිද්ධ වුණා. ඕක 2011 අංක 5 දරන ප්‍රඥප්තියෙන් පරිච්ඡින්න කරලා තියෙනවා. එතකොට දැන් අදාළ වෙන්නේ ඔය 2011 ප්‍රඥප්තිය. එතකොට මේක යටතේ බස්නාහිර පළාතට අදාළව නම් වෙනමම ආයතනයක් දෙපාර්තමේන්තුවක් පිටවල තියෙනවා. ඕක තියෙන්නේ මේ නුගේගොඩ පාගොඩ පාරේ. ඒ යටතේ අපි එකට කියනවා පළාත් ව්‍යාපාර නාම ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුව කියලා. එතකොට ඔබ මේ බස්නාහිර පළාත ඇතුළත තමන්ගේ ව්‍යාපාරයක් ආරම්භ කරන්න පුද්ගලික සමාගමක් නැතුව තනි පුද්ගල ව්‍යාපාරයක් හරි හවුල් ව්‍යාපාරයක් හරි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔය දෙපාර්තමේන්තුවට ගිහිල්ලා හරි එහෙම නැත්නම් බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කයෙන් බැහැරව තියෙනවා නම් අදාළ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හරහා තමන්ගේ ලියාපදිංචිය සිද්ධ කරගන්න පුළුවන්. ඒකට පිට පළාත් වලට ගියාමත් ඒ තමන්ගේ මේ ව්‍යාපාරය තියෙන ප්‍රදේශයට අදාළ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහිල්ලා මේ ලියාපදිංචි කිරීමේ කටයුතු සිද්ධ කරන්න පුළුවන්. දැන් ওই විදිහට ඔබටත් පුළුවන් මේ පුද්ගල ව්‍යාපාරය ලියාපදිංචි කර ගන්නකොට මේ නීතිමය ප්‍රතිගඩයන් පිළිබඳ දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත් වෙනවා. මොකද අවස්ථාවක් ආවම අපිට කියන්න පුළුවන් අපි මේ විදිහේ නිවැරදි ක්‍රමයටයි මේක ලියාපදිංචි කරේ කියලා කියන්න පුළුවන්. දැන් ඔබ මේ පිළිබඳ තොරතුරු තනි පුද්ගල ව්‍යාපාරයක් වෙන්න පුළුවන්, හවුල් ව්‍යාපාරයක් වෙන්න පුළුවන්, නැත්නම් නීතිඥතුමිය කිව්වා වගේ සීමා සහිත පුද්ගලික සමාගම් විදිහට මේ ව්‍යාපාරය ලියාපදිංචි කරන්න පුළුවන්. හැබැයි ඔබ දැන් බලනවා ඇති මොනවද මම ලියාපදිංචියක් කරන්න ගෙනියනකොට ගෙනියන්නට අවශ්‍ය වෙන්නේ ලියකියවිලි. නැත්නම් අපි කියන
ඩොකියුමන්ට්ස් මොනවද කියලා ඔබ හිතනවා ඇති. කොහොමද නීතිඥතුමියනි දැන් අපි ව්‍යාපාරයක් ලියාපදිංචි කරනවා නම් දැන් ඔබ කියපු ඔය ආයතන වලට යන්නත් අපිට අවස්ථාවක් තියෙනවා. හැබැයි මොනවද අපි ගෙනියන්නට සුදුසු වන අපේ ලියකියවිලි කියන කාරණේ සම්බන්ධයෙන් අපි දැනුවත්කම මොකද ඒක ගොඩක් වැදගත් වේවි. ඔව් සමාධි දැන් අපි මෙච්චර අපි පුද්ගලික සමාගම් ගැන කතා කරන එක චුට්ටක් එහාට තියලා අපි මේ තනි පුද්ගල ව්‍යාපාර සහ හවුල් ව්‍යාපාර ගැන ඉස්සෙල්ලා කතා කරලා ඉමු. එතකොට මේ ව්‍යාපාර දෙක ලියාපදිංචි කරන්න අදාළ වෙන්නේ ඔය එකම නීති රාමුව. මම ඔය කිව්ව ප්‍රඥාප්ති දෙක සහ 1918 පුද්ගල ව්‍යාපාර නාම ලියාපදිංචි කිරීමේ මේ ආඥා පනත. එතකොට ඔබට තමන්ගේ ව්‍යාපාරය නිසි ලෙස ලියාපදිංචි කරන්න අවශ්‍ය නම් ඔබ ඉස්සෙල්ලම කරන්න ඕනේ ඒ සඳහා අදාළ අයදුම් පත්‍රයක් ඔය මම කිව්වා අදාළ ප්‍රාදේශීය ලේකම් කාර්යාල වලින් හරි නැත්නම් බස්නාහිර පළාත තුල ඉන්නවා නම් පළාත් නාම ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවට වෙත ගිහිල්ලා හරි හැබැයි මේගොල්ලන් ළඟ වෙබ්සයිට් එකකුත් තියෙනවා. ඕකෙන් හරි මේ ඉක්මනට බාගත කරගන්න පුළුවන් අවශ්‍ය ඔය ෆෝරමය. එතකොට තනි පුද්ගල ව්‍යාපාරයකට වෙනම ෆෝරමයක් තියෙනවා. ඊළඟට හවුල් ව්‍යාපාරයකට වෙනම ෆෝරමයක් තියෙනවා. එතකොට ඕක බාගත කරගෙන හරි නැත්නම් අදාළ දිස්ත්‍රික් ලේකම් කාර්යාලයෙන් ඔය ෆෝම් එක ඉල්ලගෙන ඒකත් එක්කම ඕක නිසි ලෙස අපි ඉස්සෙල්ලා පුරවන්න ඕනේ. ඒකේ අහනවා විස්තර මොකද්ද මේ බිස්නස් එකේ ස්වභාවය, කවුද මේකේ සමාජිකයෝ, මොකද්ද යොදන ප්‍රාග්ධනය, එතකොට මොකද්ද ලිපිනය, ඔය වගේ විස්තර රාශියක් අඩංගු වෙනවා. ඒක නිසි ලෙස සම්පූර්ණ කරලා ඔය ෆෝරමයත් එක්කම ලබා දෙනවා ග්‍රාම නිලධාරී වාර්තාව කියලා තව පොඩි ෆෝමැට් එකක් තියෙනවා. එතකොට ඒකත් අරගෙන ගිහිල්ලා තමන්ගේ ව්‍යාපාරය ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන ප්‍රදේශයේ ග්‍රාම නිලධාරීවරයාට කියලා ওই ග්‍රාම නිලධාරී වාර්තාව නිසි ලෙස සම්පූර්ණ කරගෙන අත්සන් ලබා ගන්න ඕනේ. ඊට අමතරව තමන්ගේ පදිංචි කාලය තමන්ගේ පදිංචි ලිපිනය තහවුරු කරන්නත් ග්‍රාම නිලධාරී වාර්තාවක් ලබා ගන්න ඕනේ. එතකොට ඊළඟට තමන්ගේ national identity card එක. එහෙම නැත්නම් අපි කියනවා ජාතික හැඳුනුම් පතේ සහතික කරපු කොපියකුත් ඔය විස්තර ටිකත් එක්කම අමුණන්න ඕනේ. ඊළඟට අපි දැන් හිතනවානේ අපි දැන් බිස්නස් එකක් ආරම්භ කරන්න අදාළ භූමියක් තියෙනවානේ. ඔය භූමියට අදාළ දේපලට තියෙන ඔප්පුව. ඕක ප්‍රකාශන ඔප්පුවක් වෙන්නත් පුළුවන්. නැත්නම් අපි කියනවා බදු ඔප්පුවක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඕක විකුණුම් කරයක් වෙන්නත් පුළුවන්. තෑගි ඔප්පුවක් වෙන්නත් පුළුවන්. ඕක තම යම්කිසි නොතාරිස්වරයෙකුට කියලා ඕක සහතික කරගෙන ඒකේ පිටපතකුත් බාර දෙන්න ඕනේ. ඊළඟට වරිපනම් ලේඛනයක් තියෙනවා නම් ඒකේ කොපි එකක් අපි ලබා දෙනවා. මොකද මේ ලියාපදිංචි අදාළ මේ ලිපිනය තහවුරු කරගන්න. ඊට අමතරව දැන් පුංචි බාධා කිරීමක් කරනවා. දැන් ඔබ කිව්වා මේ එතන ස්ථානීය අපි ස්ථාපිත කරන්න යන ස්ථානීය ඔප්පුව අවශ්‍ය වෙනවා කියලා. අපි හිතමුකෝ Tamanට කියලා එතනට අයිතියක් නැතුව අපි කුලියට ලබා ගන්න තැනක නම් ව්‍යාපාරය ආරම්භ කරන්න එතනට වෙනම නීතියක් තියෙනවා. එතකොට අපි බදු ඔප්පුවක් ලබා දෙනවා. සාමාන්‍යයෙන් අපි බිස්නස් එකක් කරනවා නම් අපි ඉස්සෙල්ලම කරන්නේ අදාළ භූමිය අපි බදු කාල සීමාවකට මිලදී ගන්න එකනේ. එතකොට ඕක අවුරුදු 2කට හරි 5කට අපිට එහෙම බදු ඔප්පුව ඉදිරිපත් කරන්න පුළුවන්. හැබැයි බදු ඔප්පුවකුත් නැත්නම් සමහර අවස්ථාවලදී අපිට අදාළ භූමියට අයිති තැනැත්තගෙන් අපිට දිවුරුම් ප්‍රකාශයක් ගන්න පුළුවන් මේ ව්‍යාපාරය මෙතන පවත්වාගෙන යන්නට තමන්ගේ විරුද්ධත්වයක් නැහැ. ඕක දැන් අපි ආරම්භ කරන්න අපි හිතමු කොළඹ දිස්ත්‍රික්කයේ. හැබැයි අපි ව්‍යාපාරය කුලියට ගන්න ස්ථානයක වෙනත් පිටපළාතක කරන්න පුළුවන්. එහෙම අවශ්‍යතාවයක් තිබුණු කෙනෙක්ට ඕක ගැටලුවක් වෙන්නේ නැද්ද? ඒ කියන්නේ මම පදිංචි වෙලා ඉන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ. ඔව් ඒත් අපි කරන්නේ සාමාන්‍යයෙන් සමාධි ඔය ඕනම දැන් තමන් පදිංචි වෙලා ඉන්න පළාත මේකට අදාළ වෙන්නේ නැහැ. තමන් පදිංචි වෙලා ඉන්න පළාත නෙමෙයි මේකට වැඩිපුරම බලපාන්නේ තමන්ගේ මේ බිස්නස් එක කරන්න බලාපොරොත්තු වෙන ප්‍රදේශයේ බදු ඔප්පුව. තමන් ඒක පදිංචි වෙලා ඉන්න ප්‍රදේශය අදාළ වෙන්නේ. දකුණු පළාතේ පුද්ගලයෙක් නම් මම ඇවිල්ලා ඉන්නවා නම් බස්නාහිර පළාතට මම මෙතන ජීවත් වෙන්නේ එක්ක බදු ගිවිසුමක් යටතේ. මටම කියලා මේ ප්‍රදේශයක් නැත්තම් මම ඉන්නේ බදු ඔප්පුවක් යටතේ. එතකොට මම ඕක අවුරුදු 10කට අරගෙන තියෙන්න පුළුවන් අවුරුදු 5කට අරගෙන තියෙන්න පුළුවන්. එතකොට මට කරන්න තියෙන්නේ මට අර අවුරුදු 5ට ගත්ත බදු ඔප්පුවේ පිටපතක් ලබා දෙන එක. එතකොට මම එහෙමත් නැතුව මම කවුරු හරි ඥාතියෙක්ගේ ගෙදර ඉන්නවා කියලා අපි හිතමුකෝ. එතකොට මට කරන්න තියෙන්නේ මම ඥාතියෙක්ගේ ගෙදර නම් ඉන්නේ. ඒ ඥාතියට නම් ඒ භූමිය අයිති. ඔහුගෙන් විරෝධතාවයක් නැහැ කියලා අපි ප්‍රකාශයක් ගන්නවා. ඒක අපි ඉදිරිපත් කරනවා අදාළ ආයතනයට. ඊළඟට තව අපි ඉදිරිපත් කරන්න ඕනේ දැන් අපි හිතමු තමන්ගේ ව්‍යාපාරයක් පටන් ගන්න අවශ්‍ය නම් ඒ ව්‍යාපාරය පටන් ගන්න අදාළ වෙනත් ලිපි ලේඛන තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත්
ඔබ අපි කියමු ආහාර ද්‍රව්‍ය නිෂ්පාදනය කරන සහ බෙදා හරින ව්‍යාපාරයක් නම් කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔබට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාගේ නිර්දේශය ලබා ගන්න ඕනේ. එතකොට ඔබ දැව සම්බන්ධ නැත්නම් වඩු කර්මාන්තය ආශ්‍රිත ව්‍යාපාරයක් නම් කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපිට මේ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අනුමැතිය අවශ්‍යයි. ඒ වගේ එතකොට තමන්ගේ වෘත්තියට අදාළ දෙයක් නම් ඒ වෘත්තියට අදාළව නිකුත් කරන ලද සහතික නිකුත් කරලා දෙනවා. ඔය වගේ 25ක් ව්‍යාපාර 25කට අදාළ සහතික මොනවද කියලා දැන් අපි ඔය ෆෝරමේ ලබා ගන්න ඕනේ අදාළ ඒක මේ කාර්යාලයක ඒ ලබා ගත්තම එතන තියෙනවා විස්තර පත්‍රිකාව. එතකොට ඕක ඇතුලේ ඔක්කොම විස්තර ටික දක්වලා තියෙනවා. එතකොට ඊට අමතරව රෙජිස්ට්‍රාර්වරයා විසින් සුදුසුයයි හිතන තවත් ලේඛන ඉල්ලන්න පුළුවන්. එහෙම ඉල්ලුවොත් ඒවත් බාර දෙන්න ඕනේ. එතකොට ඔය ඔක්කොම ඩොකියුමන්ට්ස් ටික අරගෙන අදාළ ආයතනය වෙත ගිහිල්ලා බාර දුන්නම සාමාන්‍යයෙන් අපි කියනවා දවස් 3කුත් 5කුත් ඇතුළත කාලයකදී ඔබට ව්‍යාපාරේ ලියාපදිංචි කරගන්න පුළුවන්. ඒ ලියාපදිංචි කරාම අර BR සර්ටිෆිකේට් කියලා අපි කියන්නේ බිස්නස් රෙජිස්ට්‍රේෂන් සර්ටිෆිකේට් එක හම්බ වෙනවා. එතකොට ඔබ ඒක තමන් ව්‍යාපාරය කරන ස්ථානයේ පෙරෙන ආකාරයෙන් අලවලා තියාගන්න ඕනේ. ඒක නීතිමය කාරණාවක්. එතකොට දැන් හවුල් ව්‍යාපාරයක් ගත්තත් ඔය නීති රාමුවම තමයි ඔය ලිපි ලේඛන ටිකම තමයි අවශ්‍ය වෙන්නේ. ඊට අමතරව අවශ්‍ය වෙන්නේ දැන් ඔබ හවුල් ව්‍යාපාරයක් පටන් ගන්නවා නම් සාමාන්‍යයෙන් අනිත් පුද්ගලයෙක් අපි හවුල් ගිවිසුමක් ඇති කර ගන්නවානේ. ඒ ගිවිසුමේ පිටපතක් ලබා දෙන්න ඕනේ ওই ඩොකියුමන්ට්ස් එක. එතකොට ඕවා තමයි බාර දෙන්න ඕන ලිපි ලේඛන. සාමාන්‍යයෙන් මේක ලොකු මුදලක් වැය වෙන දෙයක් නෙමෙයි. තමන්ගේ ප්‍රාග්ධනය ලක්ෂ 5කට වැඩි නම් මම හිතන්නේ රුපියල් 2500ක් වගේ මුදලක් තමයි තමන්ගේ ව්‍යාපාරය ලියාපදිංචි කරන්න යන්නේ. ඒක ව්‍යාපාර සභාවේ අනුවත් වෙනස් වෙන්න පුළුවන්. වෙනස් වෙන්න පුළුවන්. දැන් අපි ওই දේවල් ඔහොම කියනකොට ඔබට හිතෙනවා ඇති සමහර වෙලාවට මම ව්‍යාපාරය ලියාපදිංචි කරලා නැහැ. හැබැයි මම ව්‍යාපාරයක් දැන් කරගෙන යනවා. එහෙම අවස්ථාත් අපි ඕනතරම් දැකලා තියෙනවානේ. ඒතකොට ලංකාවේ තියෙන නීතිමය පැතිකඩත් එක්ක නීතිමය පසුබිමත් එක්ක ව්‍යාපාරයක් මේ ලියාපදිංචි කිරීම අනිවාර්යයිද? නැත්නම් ඒක කොහොමද සිද්ධ වෙන්නේ? නැත්නම් දැනට කරගෙන යන ව්‍යාපාරයක් වෙන්න පුළුවන්. ඒක ලියාපදිංචි නොකරපු දෙයක් වෙන්න පුළුවන්. ඒක ඇත්තටම බලංගු වෙන්නේ නැති දෙයක්ද? ඔව්. ඕක හොඳ ප්‍රශ්නයක් සමාදි. දැන් අපි මම අර කලින් කියවනේ 1918 අංක 6 දරන ව්‍යාපාර නාම ආඥාපනත යටතේ දෙවනි වගන්තියේ කියනවා ඕනම පුද්ගලයෙක් මේ ලංකාවේ භූමි ප්‍රදේශය ඇතුලේ ව්‍යාපාරයක් කරනවා නම් ඒ ව්‍යාපාරය තමන්ගේ නමින්ම නෙමෙයි නම් කරන්නේ. ඒකට යම්කිසි එකතු කිරීම කරලා යම්කිසි ව්‍යාපාරයක් කරනවා නම් ඒ ව්‍යාපාරය ලියාපදිංචි කිරීම අත්‍යවශ්‍යයි. ඒක නීතිමය කාරණාවක්. එතකොට ලියාපදිංචියකින් තොර ව්‍යාපාරයක් තියෙන්න විදියක් නැහැ. එතකොට ඕකට නීතිමය වගකීම් වෙනවා. සාමාන්‍යයෙන් දඩ මුදල් නියම කරන්න පුළුවන්. ඊට අමතරව රෙජිස්ට්‍රාර්වරයාට පුළුවන් ඒ මේ ව්‍යාපාරයක් පටන් ගත්ත දවසේ ඉඳන් අද වෙනකන් ඔක ලියාපදිංචි කරලා නැත්නම් ඔය ලියාපදිංචි කිරීමේ කාල සීමාව දින 14යි. හැබැයි රෙජිස්ට්‍රාර්වරයාට කැමති නම් දින 30ක් දක්වා කාලයක් ලබා දෙන්නත් පුළුවන්. ওই කාලය ඇතුළත ඔක ලියාපදිංචි කරලා නැත්නම් අපි හිතමු අවුරුදු 5ක් තිස්සේ මේ ව්‍යාපාරය ලියාපදිංචි නොකර කරගෙන යනවා. ඔය අවුරුදු 5ට අදාළ දඩ මුදලක් නියම කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් නීතිමය ක්‍රියාමාර්ග මෙයටතේ ගන්න පුළුවන්. හැබැයි අපි නීතිමය කාරණා පැත්තකින් තියුවොත් සමාදී දැන් හිතන්නකෝ ව්‍යාපාරයක් කරගෙන යනකොට ලියාපදිංචි කිරීමේ වාසි තියෙනවා. දැන් ඔබට ව්‍යාපාරයක් පටන් ගත්තම ඕක ලියාපදිංචි කරලා තිබුණොත් සාමාන්‍යයෙන් අපි බිස්නස් කරනකොට අපිට ජංගම ගිණුමක් විවෘත කරගන්න අවශ්‍යනේ. ඔය ලියාපදිංචි අංකය අවශ්‍යයි. එතකොට ඔබට ඔබේ ව්‍යාපාරය වැඩි දියුණු කරන්න බැංකු ණයක් ගන්න අවශ්‍යයි කියලා හිතමු. ඒකටත් ව්‍යාපාරයක් ලියාපදිංචි කරලා තිබීම අත්‍යවශ්‍යයි. එතකොට රක්ෂණයක් ගන්න උනත් ව්‍යාපාරයට අදාළ ඉඩමක් මිලදී ගන්න, වාහනයක් මිලදී ගන්න ව්‍යාපාරයේ නමට ගන්න අවශ්‍ය නම් ඒ මේ ලියාපදිංචි කිරීම අත්‍යවශ්‍යයි. ඒ වගේම ලියාපදිංචි කරපු ව්‍යාපාරයක් එක්ක සාමාන්‍යයෙන් ගනුදෙනු කරන්න පාරිභෝගිකයෝ උනත් සහ අනෙකුත් ව්‍යාපාරිකයෝ උනත් කැමැත්තක් තියෙනවා, ට්‍රස්ට් එකක් ඇති වෙනවා. ඒක හින්දා මේ මොන අතින් බැලුවත් තමන්ගේ ව්‍යාපාරය ලියාපදිංචි කිරීම අත්‍යවශ්‍යයි කියන කාරණේ පැහැදිලි කරන්න පුළුවන්. හොඳයි. දැන් අපි අද දවසේ කතා කරන්නේ මේ ව්‍යාපාරයක් ලියාපදිංචි කරනකොට කොහොමද නීතිමය පැතිකඩ කියන කාරණය සම්බන්ධයෙන්. අපි තවදුරටත් කතා කරන සූදානම්. අපිට වෙලාව බලන්න ඕන නැවතත්. අපි වෙලාව බලලා ඉක්මනින් එකට එමු. හොඳයි. ව්‍යාපාරයක් ලියාපදිංචි කරනකොට තියෙන නීතිමය පැතිකඩයන් ওই විදිහට කතා කරනකොට දැන් ව්යාපාරයක් ලියාපදිංචි කිරීම අනිවාර්යයි. සහ මොන වගේ ලියකියවිලිද අපි ගෙනියන්න ඕන අපි ලියාපදිංචිය වෙත යනකොට කියන කාරණා දැන් ඔබව දැනුවත් කරා. අපි තනි පුද්ගල ව්‍යාපාරයක්, හවුල් ව්‍යාපාරයක් ආරම්භ කරද්දී සීමා සහිත පුද්ගලික සමාගමක්, ප්‍රයිවට් ලිමිටඩ් අපි කියන විදිහට ආරම්භ කරනකොට කොහොමද සැලකිලිමත් වෙන්න ඕන කියන කාරණය දැනුවත් කරා. හවුල් ව්‍යාපාරයක් ආරම්භ කරලා තියෙන්න පුළුවන්. හැබැයි දැන්
අපි කියමුකෝ හවුල්කරුවන් දෙදෙනෙක් ඉන්නවා කියලා. හැබැයි කෙනෙක්ට මේ ව්‍යාපාරයෙන් ඉවත් වෙන්න සිද්ධ වෙනවා. ලියාපදිංචියේදී මේ කෙනා හිටියා. හැබැයි දැන් පසු කාලීනව කෙනාට ව්‍යාපාරයෙන් අයින් වෙන්න ඕනේ. ඒ වගේ අවස්ථාවක කොහොමද කටයුතු කරන්න ඕනේ? ඒක සමාධි ඒකටත් ඔය ප්‍රඥප්තියේම මම කලින් සඳහන් කළ ප්‍රඥප්තිවල විස්තර සඳහන් කරලා තියෙනවා. එතකොට ඔය අදාළ ආයතන වෙත ගිහිල්ලා තමන්ගේ මේ අවශ්‍ය කාරණය කිව්වම දැන් මට ඕනේ මගේ හවුල් ව්‍යාපාරයක් තිබුණා මගේ හවුල්කරුවා දැන් නැහැ මාසම්ගේ කොමිය ගිහින් එතකොට මට මේක තනි පුද්ගල ව්‍යාපාරයකට හරව ගන්න ඕනේ. එහෙම නැත්නම් තනි පුද්ගල ව්‍යාපාරයක් තියෙනවා මට මේක හවුල් ව්‍යාපාරයකට පරිවර්තනය කරගන්න ඕනේ. එතකොට ඕකේ වෙනස්කම් කරන්න තව ෆෝර්මයක් තියෙනවා. එතකොට ඕකත් එක්ක ඒ ඉල්ලන ඩොකියුමන්ට්ස් ටික බාර දුන්නා නම් අර කලින් සඳහන් කරා වගේම ඒ වෙනස්කම සිදු කරගන්න පුළුවන් ඕක අපහසු කාර්යභාරයක් නෙමෙයි. එතකොට ඔබට ව්‍යාපාරය සම්පූර්ණයෙන්ම ඉවත් කරලා දාන්න අවශ්‍ය වුණත් ඒ ව්‍යාපාරය වසා දැමීමේ අයදුම් පත්‍රයක් තියෙනවා. ඒක පුරවලා අදාළ ආයතනය වෙත බාර දුන්නම ඒ කටයුතු සිද්ධ කරගන්න පුළුවන්. ආවට ගියාට නිකන් අපිලිය කීවිල ඉදිරිපත් කරලා කරනවට වඩා මේ වගේ නීති උපදෙස් ලබාගෙන කරන එක බොහොම වැදගත් වේවි කියලා ඔබට දැන් පැහැදිලි වෙන්නේ නැති. මොකද එහෙම කරන දෙයක මං හිතන්නේ වටිනාකමත් වැඩි නේද? අපි ගොඩක් වෙලාවට හරි අපි කතා කරමු දැන් අපි ඔය තනි පුද්ගල සහ හවුල් ව්‍යාපාර ගැන කතා කරලා අපි සීමා සහිත පුද්ගලික සමාගම් ගැන කතා කරේ නැහැ. මේ කාරණය ගැන කොහොමද අපි සම්බන්ධ වෙන්නේ? විශේෂයෙන්ම බලාගෙන ඉන්න පිරිස දැනුවත් කරන්නේ. අපි දකිනවා හැබැයි ගොඩක් දැන් ලංකාවේ තියෙන ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනිස් දෙනවා කියලා අපි දකිනවා. කොහොමද මේකට නීතිමය සම්බන්ධ වෙන්නේ? ඔබේ පැහැදිලි කිරීම ඉතාම නිවැරදි. දැන් අද වෙනකොට තනි පුද්ගලයෙක් වුණත් තමන්ගේ ව්‍යාපාරය තනි පුද්ගල ව්‍යාපාරයක් විදිහට ලියාපදිංචි කරනවට වැඩිය මේක ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි එකක්. එහෙම නැත්නම් ඔය පෞද්ගලික සමාගමක් විදිහට ලියාපදිංචි කරන්න හරි නැඹුරුවක් තියෙනවා. ඔකට අදාළ වෙන නීති රාමුව 2007 අංක 7 දරන සමාගම් පනතේ පැහැදිලිව දක්වලා තියෙනවා. ඒකට හේතුව උනේ විශේෂයෙන්ම දැන් අපිට මීට කලින් තිබ්බ පනත තමයි 1982 අංක 17 දරන සමාගම් පනත. හැබැයි ඔය පනත ඇතුලේ ව්‍යාපාරිකයෙකුට තමන්ගේ ව්‍යාපාරය කරගෙන යන්න තිබ්බ ලිමිටේෂන්ස් වැඩි. ඒ කියන්නේ සීමා කිරීම වැඩි. ඊළඟට නීතිය ඉදිරියේ යම්කිසි සහනයක් ලබා ගන්න අවශ්‍ය වුණත් ඒකට තියෙන බාධා වැඩි. සහ ඒක සාමාන්‍යයෙන් අපි සලකනවා ඒක ධර්මක අමාරු කාර්යභාරයක් කියලා. එතකොට ලංකාවේ හිටපු නීතිවේදියෝ විශේෂයෙන්ම 1993 කමිෂන් සභාවක් දාලා මේකට විසඳුම් හෙව්වා. ඒ විසඳුම් හොයලා තීරණය කරා මීට වඩා පහසු ක්‍රමයක්. විශේෂයෙන්ම පොඩි ව්‍යාපාර වුණත් ආරම්භ කරන ලංකාවේ පුද්ගලයෙකුට කොහොමද ව්‍යාපාරයක් කරන්න ඕනේ කියලා සාකච්ඡා කරලා ඒකට ඉදිරිපත් කරපු නිර්දේශමත් තමයි 2007 අංක 7 දරන සමාගම් පනත හැදුවේ. ඕකේ හොඳ ප්‍රවණතා තියෙනවා. ඒකින්ද තමයි ඔය පුද්ගලික සමාගමක් විදිහට ලියාපදිංචි කිරීමේ ප්‍රවණතාවය වැඩි. සරලවම පැහැදිලි කරොත් ඕක දැන් ඔන්ලයින් සිස්ටම් එකක් තියෙනවා අපිට පුද්ගල ව්‍යාපාරයක් ප්‍රයිවට් ලිමිටඩ් එකක් ලියාපදිංචි කරන්න පුළුවන්. සමාගම් රෙජිස්ට්‍රාර් කාර්යාලය තියෙනවා. ඕක තියෙන්නේ මරදානේ. දැන් මේක ඉස්සර නම් අපි ඔය මැනුවලි තමයි ඩොකියුමන්ට්ස් කියලා බාර දුන්නේ. දැන් මේක ඔන්ලයින් සිස්ටම් එකකට පරිවර්තනය කරලා තියෙනවා. හරිම පහසුයි. ඔබ ලංකාවේ මොන ප්‍රදේශයක ජීවත් වුණත් ඔය මේ ඔන්ලයින් සිස්ටම් එක හරහා ඔබට ඔබේ ලියාපදිංචිය හරිම පහසුවෙන් කරගන්න පුළුවන්. මූලික වශයෙන්ම අවශ්‍ය වෙන අපිට ෆෝම්ස් තුනයි. ෆෝම් 1, 18 and 19 කියලා අපි කියනවා. එතකොට ඔය ෆෝම් 1 එක ඇතුලේ තමයි අපි කවුද මේකේ ඉන්න සේවා කොටස් හිමිකාරයෝ, කවුද අධ්‍යක්ෂකවරු, කවුද සමාගම් ලේකම්. එතකොට කොච්චර කොටස් සංඛ්‍යාවක් අපි ව්‍යාපාරය ආරම්භ කරනකොට නිකුත් කරනවද? ඒකේ වටිනාකම මොනවද කියන කාරණා ඇතුළත් වෙන්නේ. එතකොට ෆෝම් 18 කියලා කියන්නේ සාමාන්‍ය අධ්‍යක්ෂකවරයෙක්ගේ කැමැත්ත දෙන ෆෝම් එක. ඊට අමතරව ෆෝම් 19 කියනවා සමාගම් ලේකම්වරයාගේ කැමැත්ත දෙන ඩොකියුමන්ට් එක. ඒකට ඔය තුනත් එක්ක සමාගම් ව්‍යවස්ථාවලිය දෙන්න ඕනේ. ඒකත් අමාරු කාර්යයක් නෙමෙයි. මොකද සමාගම් පනතෙම පළවෙනි උපලේඛනයේ පැහැදිලිවම දක්වනවා මොකක්ද අවශ්‍ය වෙන සංස්ථාවලියට අවශ්‍ය වෙන කාරණා කියලා. එතකොට ඔය ටික ලබා දුන්නම ඔක්කොම ඩොකියුමන්ට්ස් ටික චෙක් කරලා ඒක ඩීටේල්ස් ඇකියුරේට් නම් සාමාන්‍යයෙන් ලියාපදිංචිය පැහැදිලිව කරගන්න පුළුවන්. එතනින් පස්සේ ඔබට ඒත් සහතිකයක් නිකුත් කරනවා පුද්ගලික සමාගමක් විදිහට ලියාපදිංචි කරා කියලා. දැන් අපි තනි පුද්ගල ව්‍යාපාරයක් ආරම්භ කරලා තිබුණත් නමුත් ඒක අපි ඔබ කියපු ලියකියවිලි මගින් අපිට ප්‍රයිවට් ලිමිටඩ් කරගැනීමේ අවස්ථාවක් තියෙනවා. තනි පුද්ගල ව්‍යාපාරය වසා දමලා අර අදාළ අයදුම් පත්‍රය බාර දීලා ඕක අපිට පුද්ගලික සමාගමක් විදිහට පසු කාලීනව තමයි. පුද්ගලික සමාගමකට මේ දෙදෙනෙක් තුන්දෙනෙක් අවශ්‍ය වෙන්නේ නැහැ. නෑ ඒකට පුළුවන්. තනි පුද්ගලයෙකුට උනත් පුද්ගලික සමාගමක් දැන් ආරම්භ කරන්න පුළුවන්. කලින් තිබ්බ පනත අනුව තනි පුද්ගලයෙකුට ඕක කරන්න බෑ. අඩුම තරමේ දෙදෙනෙක් ඉඳීමේ අවශ්‍යතාවයක් තිබ්බා. හැබැයි දැන් පෞද්ගලික සමාගමක් ආරම්භ කරනවා නම් පුද්ගලයන් 50 දෙනෙක් දක්වා ඔය ව්‍යාපාරය ඇතුලේ ඉන්න පුළුවන් ආරම්භ කරන අවස්ථාවේ සහ ඉවර වෙන අවස්ථාවේ. එතකොට ඕක තමයි සංඛ්‍යාව.
අර වගේ අර කලින් තිබ්බ ව්‍යාපාරය ඔබට වැඩි ප්‍රාග්ධනයක් යොදවලා හොඳ විදියට කරගෙන යන්න අවශ්‍ය නම් අපිට ඒක පුළුවන් පුද්ගලික සමාගමක් විදියට හරවන්න. හොඳයි. අපි අද දවසේ කතා කරන්නේ විශේෂයෙන්ම මේ පුද්ගල ව්‍යාපාරයක් ආරම්භ කරනකොට ඔබ මොන වගේ නීතිමය පැතිකඩයක් පිළිබඳවද දැන කියා ගන්න ඕනි කියන කාරණේ. අවසාන වශයෙන් මම කැමතියි නීතිඥතුමියනි ඔබතුමියගෙන් දැනගන්න මේ වගේ දැන් අපි ව්‍යාපාරයක් ලියාපදිංචි කරන අවස්ථාවකදී නීතිය දැනගෙන සිටීම අපිට කොහොමද අපිට වාසිදායක තත්ත්වයක් ඇති කරන්නේ? ඔව් දැන් සමාජයේ ඔක ඇත්තටම මේ හොඳ ප්‍රශ්නයක්. මොකද හැම වෙලේම අපි කියනවා දැන් තමන්ගේ පුද්ගලික ව්‍යාපාරයක් ආරම්භ කරා වුණත් මේ සම්බන්ධව දැනුම තියෙන පුද්ගලයෙක්ගෙන් උපදෙස් ලබා ගන්න. මොකද ඊට පස්සේ එන නීතිමය කාරණා ඇතුළතදී යම්කිසි අපහසුතාවයකටපත් වුණොත් අර මූලික කාරණා ටික සම්පූර්ණ කරලා නොතිබීම නිසා ඔබ නීති ඉදිරියේ වැඩිකාරයෙක් වෙන්න පුළුවන්. ඒක නිසා හැම වෙලේම තමන් ව්‍යාපාරයක් ආරම්භ කරනවා නම් ඒ සඳහා සාමාන්‍යයෙන් නීතිඥවරයෙක්ගේ සහාය ඒ වෙනුවෙන් ලබා ගන්න අවශ්‍ය උපදෙස් ලබා ගන්න. ඒ ලබාගෙන තමන්ගේ ව්‍යාපාරය පවත්වාගෙන ගියොත් ඒක ඊටම සාර්ථක විදිහට සහ නීතිමය රාමුව ඇතුලේ පවත්වාගෙන යන්න පුළුවන්. විශේෂයෙන්ම පෞද්ගලික සමාගමක් පවත්වාගෙන යනවා නම් ඔබට සමාගම් ලේකම්වරයෙක් අවශ්‍ය වෙනවා. ඒ සමාගම් ලේකම්වරයා සාමාන්‍ය නීතිඥවරයෙක් හෝ වරලත් ගණකාධිකාරීවරයෙක් වෙන්න පුළුවන්. මොකද පුද්ගලික සමාගමක් ඇතුලේ තියෙන නීති සංඛ්‍යාව වැඩි. එතකොට ඔබ ඒ ඇතුලේ වැඩ කරන්න ඕනේ. සාමාන්‍යයෙන් වාර්ෂිකව ඔබට ඩොකියුමන්ට්ස් ෆයිල් කරන්න තියෙනවා. ඔබේ ඊට පස්සේ ටැක්ස් රිපෝට් කියලා අපි කියනවා ඒවා බාර දෙන්න අවශ්‍යයි. වෙනත් ව්‍යාපාර සමග ඔබ සම්බන්ධතාව පවත්වනවා නම් ඒ සමග ගිවිසුම්ගත බැඳීම් ඇති කරගන්න ඕනේ. ඔය හැම දෙයකම නීතිය දැනගෙන ඉන්න පුද්ගලයෙක්ගේ සහාය ලබා ගන්නවා නම් ඒක හරි වටිනවා. හොඳයි. අද දවසේ බොහොම වැදගත් විදිහට ඔබට ඒ උපදෙස් ලැබුණා කියලා අපි විශ්වාස කරනවා. මොකද ව්‍යාපාර ආරම්භ කරන්න මේ දිනවල ගොඩාක් දෙනෙක් පෙළඹිලා තියෙනවා. ඒ නිසා ඔබට ගොඩාක් වැදගත්. ව්‍යාපාරයක් ආරම්භ කරනකොට කොහොමද අපි නීතිමය පැතිකඩයන් පිළිබඳ සැලකිලිමත් වෙන්නේ සහ මොනවද අපි අවශ්‍ය වෙන ලියකියවිලි සහ ඒවලට යොමු වෙන්න යුතු කාර්යාලයන් මොනවද කියන කාරණේ ගැන දැනුවත් කරා. බොහොම ස්තුතියි. අද දවසේ මේ කතා බහට අපත් සමගින් එකතුණු අපේ නීතිඥතුමිය තිලිනි හේවා විතරණ නීතිඥතුමියට බොහොම ස්තුතියි. තව දවසක යලිත් හම්බ වෙමු තව මාතෘකාවක් වෙනින්න. බොහොම අයිබෝන්. හොඳයි. ඉතින් අපි විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් අනතුරු අපි කතා බහ කරන්න සූදානම් වන්නේ මේ කාලේ ගොඩක් වැදගත් කාලීන මාතෘකාවක්. ඔබේ දරුවා නැත්තම් දුව පුතා වෙන්න පුළුවන් ජංගම දුරකථනයට නැත්තම් පරිගණකයට ඇබ්බැහි වෙලා නම් ඔන්න ඒ පිළිබඳ තමයි අපි කතා කරන්න සූදානම් වන්නේ. ළමා හා යෝන් මනස පිළිබඳ විශේෂඥ වෛද්‍යතුමන් නියුරු චන්ද්‍රදාස වෛද්‍යතුමන් අපිත් එක්ක එකතු වෙනවා. අපි විරාමයෙන් අනතුරුව මේ ගැන කතා කරන්න සූදානම්. රැඳිලා ඉන්න ආදරණීය ජීවිතය සමගින්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.